ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ අල පරාට හදාගන්න විදිහ. මේක අල රොටි නෙවෙයි අල පරාටා. අල රොටි හදාගන්න විදිහ මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් ඔයාලට බලන්න මම description එකට දාන්නම්. ඔයාලට මේ අල පරාටා එක කන්න කරි එකක් හදාගන්න අවශ්‍යයි කියලා හිතෙනවා නම් මම චාන මසාලා කඩල කරි එක හදාගන්න විදිහ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් ඔයාලට බලන්න description එකට දාන්නම්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම අද මෙතන පාන් පිටි ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. අල ග්‍රෑම් 500ක් තම්බල පොඩි කරගෙන අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩි 2ක්, අමු මිරිස් කරල් 3ක්, කරපිංචා කොළ ටිකක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. මිරිස් කුඩු තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 2මාරයි, 3-5 කුඩු තේ හැඳි 1යි, ගම් මිරිස් කුඩු තේ හැඳි 1යි, කහ කුඩු තේ හැඳි කාලකුයි අරගෙන තියෙනවා. මුලින්ම මම වාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට කපාගත්ත ලුණු ටික දාගන්නවා. අපි දැන් මේක පොඩ්ඩක් කලවම් කරගමු. ඊළඟට කරපිංචා ටික දාගන්නවා. අමු මිරිස් ටිකක් දාගන්නවා. දැන් ආයෙම මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට මම මේකට ලුණු කුඩු තේ හැඳි 1ක් දාගන්නවා. කහ කුඩු, ගම් මිරිස් කුඩු ටික, තුන පහ කුඩු ටික, අන්තිමට මිරිස් කුඩු ටිකක් දාගත්තා. දැන් ආයෙම අපි මේ ටික හොඳට කලවම් කරගමු. දැන් මේ වෙලාවේ මම තම්බල පොඩි කරගත්ත අල ටික එකතු කරගන්නවා. දැන් අල ලුණු මිශ්‍රණය අපි ආයෙත් හොඳට කලවම් කරගන්න ඕන. ඔන්න දැන් අල පරාටයකට අවශ්‍ය පිරවුම හදාගෙන ඉවරයි. ඊළඟට මම පාන් පිටියකට ලුණු තේ හැඳි 1මාරක් දාගන්නවා. පොල් තෙල් මේස හැඳි 2ක් දාගන්නවා.
දැන් මේ ටික ටිකක් කලවම් කරගන්න ඕන. ඊළඟට වතුර ටික ටික දාගෙන අපි මේ පිටිය කනා ගන්න ඕන. මට මේ පිටි ඩෝ එක හදාගන්න වතුර කෝප්ප එකහමාරක් විතර වගේ ගියා. ඔයාලට ඒ ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. වතුර ටික ටික දාලා අනා ගන්න. වතුර ගොඩාක් එකපාර එකතු කරගන්න එපා. මේ බලන්න මෙන්න මේ ගානට පිටි ඩෝ එක හදාගන්න ඕන. ඊළඟට මම ආයෙත් තෙල් මේස හැන්දක් විතර අතට අරගෙන මේ විදිහට පිටි ඩෝ එකට දාගන්නවා. දැන් ආයෙමත් හොඳට අනා ගමු. මේ බලන්න දැන් මේ පිටි ඩෝ එක ඇදෙන ගතියක් වගේ තියෙනවා. මෙන්න මේ විදිහට හදාගන්න ඕන. ඊළඟට අත් දෙකේ තෙල් ටිකක් ගාගෙන අපි පිටි බෝල හදාගන්න ඕන. මම මේ පිටි ග්‍රෑම් 500න් පිටි බෝල 10ක් හදාගත්තා. ඔයාලා හදාගන්න සයිස් එක අනුව ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. මේ බලන්න මෙන්න මේ ගානට තමයි මම පිටි බෝල ටික හදාගන්නේ. මම දැන් තව එකක් හදලා පෙන්නන්නම්. ඊළඟට කලින් හදාගත්ත අල මිශ්‍රණයනොත් මෙන්න මේ විදිහට අල බෝල හදා ගන්නවා. මම මේ විදිහට අල බෝල 10ක් හදාගත්තා. දැන් ලෑල්ලකට පිටි ටිකක් ගා ගන්නවා. ඊළඟට හදාගත්ත පිටි බෝලයක් අරගෙන මෙන්න මේ විදිහට ඇදලා අනිත් අත උඩින් තියා ගන්නවා. කලින් හදාගත්ත අල බෝලයක් අරගෙන මේ විදිහට තියාගෙන වටෙන්ම ඇදලා අරගෙන අල බෝලය මැද්දට වෙන්න කවර් කරගන්න ඕන. ඊළඟට ලෑල්ල උඩින් තියලා පිටි ටිකක් ඒක උඩට ගාගෙන මෙන්න මේ විදිහට රොටිය හදා ගන්න ඕන. මේ බලන්න මෙන්න මේ විදිහට හදාගන්න. මම තව එකක් හදාගන්න විදිය පෙන්නන්නම්.
මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මම දැන් වාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් ගා ගන්නවා. දැන් හදාගත්ත රොටිය මේ විදිහට තියා ගන්නවා. දැන් මේක දෙපැත්ත හරව හදා ගන්න ඕන. ඔයාලට පුළුවන් මේ විදිහට අනිත් පැත්ත හරව ගත්තාම පොල් තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි රොටිය උඩින් ගා ගන්න. එතකොට පරාට රොටිය ලස්සනට හදාගන්න පුළුවන්. මේ බලන්න තෙල් ටිකක් ගා ගත්තට පස්සේ මේක පෙම්බිලා එන විදිහ. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත අල පරාට ටික. මේක හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා කමෙන්ට් එකකින් මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.